කැනඩාවේ බලන්න වටින ප්‍රධාන ස්මාරක ගොඩක් තියෙනවා. අපි ඒ අතරින් පහක් ගැන කතා කරලා බලමු. අංක 1 නයගර ඇල්ල. මේක කැනඩාව සහ ඇමරිකාව අතරේ තියෙන හරිම ලස්සන දිය ඇල්ලක්. ලෝකේ ගොඩක් අය මේක බලන්න එනවා. අංක 2 CN Tower. මේක තියෙන්නේ ටොරන්ටෝ නගරයේ. මේක හරිම උස ගොඩනැගිල්ලක්. උඩට ගියොත් මුළු නගරයම ලස්සනටම පේනවා. අංක 3 බෑන්ෆ් ජාතික වනෝද්‍යානය. මේක රොකී කඳු වැටේ තියෙන හරිම ලස්සන වනෝද්‍යානයක්. මෙහි ලස්සන කඳු, විල් සහ වන සතුන් දකින්නත් පුළුවන්. අංක 4 පාර්ලිමේන්තු කඳුකරය. මේක තියෙන්නේ ඔටාවා නගරයේ. කැනඩාවේ පාර්ලිමේන්තු ගොඩනැගිලි තමයි මෙහි තියෙන්නේ. අංක 5 පැරණි ක්විබෙක් නගරය. මේක ක්විබෙක් නගරයේ පරණ කොටසක්. මෙතැනට ගියොත් යුරෝපීය රටකට ගියා වගේ හැඟීමක් තමයි ඔයාට දැනෙන්නේ. පරණ ගොඩනැගිලි ගොඩක් මෙහි දක්නට තියෙනවා. අවසාන වශයෙන් කැනඩාවට ගියොත් මේ ප්‍රසිද්ධ ස්මාරක ඔක්කොම බලන්න ඔයත් අමතක කරන්න එපා.